අයිබෝවන් කියලා පිළිගන්නවා මගේ channel එකට ඔයාලව අදත් ආදරෙන්. ඉතින් මම අද අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලගේ phone එකට කොහොමද iOS launcher එක දාගෙන Apple phone එකක් use කරනවා වගේම use කරන්නේ කොහොමද? දැන් ගොඩක් අයට ප්‍රශ්නයක් තියෙනවා මේකෙන් ෆොටෝ එහෙම ගන්න පුළුවන්ද Apple phone වගේ කියලා. එහෙම බෑ. මොකද මේ ඔයාගේ cam එකේ තියෙන විදිහට තමයි ෆොටෝ වදින්නේ. ඉතින් Apple phone එකක් වගේ Apple phone එකක් use කරනවා වගේ experience එකක් නම් ඕගොල්ලන්ට අනිවාර්යෙන් මේ app එකෙන් ගන්න පුළුවන්. ඉතින් ඔන්න Apple phone නැති අයට අවස්ථාව. හරි අපි යමු වීඩියෝ එකට. ඉතින් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා එකතු වෙලා ඉන්න. මොකද මේ වගේ තවත් අලුත්ම සුපිරි map අරන් එනවා. අනිවාර්යෙන් ඔයගොල්ලොන්ට එක කතා කරන්න. හරි අපි යමු වීඩියෝ එකට. මම Play Store open කරගෙන ඒ app එක download කරන විදිය වෙනනම් හරි ඕගොල්ලන්ට මෙතන search කරන්න තියෙන launcher ISO 16 කියලා. හරි ඒක search කරපුවාම උඩින් වෙන icon එක click කරලා ඒක download කරගන්න. මම download කරගෙන තියෙන නිසා මම ඒක open click කරන්න. හරි ඕගොල්ලන්ට පේනවා ඉතින් app එක open වෙනවා. හරි ඔයගොල්ලෝගේ නම් ඉස්සරම මෙහෙම එකක් නැහැ. ඉස්සරම allow වගේක් දෙන්නයි. ඊට පස්සේ get started කියලා ඉස්සරමයි allow වගේක් එයි. අන්න ඒ ටික මේව කරගෙනවා. ඉස්සරම මෙතෙන් තමයි එන්නේ. ඊට පස්සේ ඉතින් එතනින් ඔයාලා කැමති විදිහට මේක edit කරගන්න පුළුවන් මේ app එක. හරි මම මේ ad එක close කරගන්න. හරි ඔයගොල්ලන්ට පුළුවන් ඉතින් මේක මේ navigation bar එක හදාගන්න. මම ඒක හදන්නේ නැහැ. ආයි මෙතනින් හදන්න පුළුවන් wallpaper වල දාගන්න පුළුවන් වගේ කැමති wallpaper එකක්. මේ මම close කරගන්න. හරි මෙන්න මේ wallpaper එක නැතුව කරනද ඔයගොල්ලන්ගේ library එකේ තියෙන ඕන wallpaper එකක් දාගන්න පුළුවන්. හරි මම මේකනොත් back වෙන්නම් මෙහෙම. හරි මෙන්න මෙතන team කියන එකට ගියාමත් ඔයගොල්ලෝ මේක දාගන්නත් පුළුවන්. එතකොට ඔයාලට පේනවා ඇති app එක dark වෙනවා. light දැම්මහම app එක light වෙනවා. හරි තව තියෙනවා අපි බලමු මේ weather කියන එකට ගිහිල්ලා මේක නම් වැඩි විස්තරයක් නෑ. හරි මේ hide application කියන එකට ගියාම ඔයගොල්ලන්ට පුළුවන් app එකක් hide කරගන්න. මෙතන තියෙන ඕන app එකක් ඔයගොල්ලෝ ටික් එක දාලා මෙතන දන් දුන්නාම hide වෙනවා. හරි දැන් ඉතින් අපි app එක ගිහින් බලමු මොකද කොහොමද අපේ background එකේ තත්ත්වය phone එකේ quality එක මොකද කියලා අපි ගිහින් බලමු. මම මෙතනින් app එක close කරගන්නේ නැහැ. මෙන්න මෙතන මේ set as default කියන එක දෙනවා. හරි ඒක දුන්නාට පස්සේ මේ app permission එනවා. ඒක නම් වැඩක් නැති එකද හරි ඒක වුන් වැඩක් නැහැ. අපි යන් මම දැන් app close කරලා බලන්නම් මොකක්ද තත්ත්වය කියලා. හරි ඕගොල්ලෝ ඊට පස්සේ මෙන්න මෙතන මේක පෙන්නනවා. ඊට පස්සේ ඕගොල්ලෝ මේ යට තියෙන iOS launcher කියන එක දීලා බලන්න ඔයගොල්ලෝ ටිකක් වෙලා iPhone එක වෙන්න. මොකද Android විදිහට මේ දැන් කෙලිම phone එක iPhone විදිහට හැදෙන්නයි යන්නේ. හරි ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ icon එකම තියෙන විදිහ ඔක්කොම වෙනස් වෙලා තියෙනවා. මෙතන translate දෙන්න ඔයගොල්ලන්ට පේනවා ඇති කෙලින්ම Apple phone ම තමයි. ඔයගොල්ලන්ට ඒ වගේම experience එකක් ගන්න පුළුවන් මේකෙන්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් තව මේ Apple phone එකේ තියෙන දේවල් ටික ඔක්කොම මේකට දාගන්න. ඒ කියන්නේ ඔය මෙතන අර බටන් එකක් තියෙන්නේ ක්ලික් කරලා බෑක් එහෙම යන අන්නේ ඔබ ටික දාගන්නත් පුළුවන්. ඉතින් ඔන්න ඕක තමයි වීඩියෝ එක. ඔයාලට පේනවා ඇති මේ Play Store එක එහෙමත් icon එක වෙනස් වෙලා තියෙනවා සුපිරියම. මෙන්න මේක close කරගන්න. හරි ඉතින් ඔයගොල්ලන්ට පෙන්නනවා මෙතන calendar එක පෙන්නනවා. එතකොට Northwestern Province එක පෙන්නනවා. Celsius අංශක 28ක් විදිහට. ඒ කියන්නේ මගේ battery health එකත් පෙන්නනවා. ඉතින් මෙතන app වගේකුත් තියෙනවා. හරි මෙන්න මෙතනින් මම ආයෙ close වෙන්නම්. ඔයගොල්ලන්ට පේනවා ඇති සුපිරි map එකක්. ඉතින් මම නම් recommend කරනවා ඔයගොල්ලන්ට දාගෙන. ඉතින් සල්ලි නැති Apple phone එකක් use කරනවා වගේ ඔන්න use කරනවා නම් app එක. ඉතින් මගේ මේ වීඩියෝ එකත් හොඳයි නම් මේක like එකක් දාලා හැමෝටම බලන්න share කරන්න. ඉතින් ඔන්න සල්ලි නැති අයට Apple phone use කරන්න Apple phone පිස්සොන්ට use කරන්න සුපිරි map එකක්. ඉතින් අදට මම මගේ වීඩියෝ එක නවත්තන්නම්. ඉතින් හැමෝටම සුබ දවසක්. මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා එකතු වෙලා ඉන්න. තවත් මේ වගේ app ගොඩක් ඉස්සරහට අරන් එනවා. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.